Nav Andukarvarun Tidenek Kar Rajya Amativarun Dedenek Diyurumdey. Vellavarte Gatumakin Polis Niladarin Tideneku Atulu Navadeneku Tetualay. Diyulapitiye Madyan Vishavi Miyagiya Ganana 11 Dakwa Ehelata. Egypt way motor water another king the hard than a kumiai. A chat in Antwazil or Romagidana. But here in the Kodo one Paracho the Patkarmin, India Vatalakun visit Deka Kachayak. Nava Andukarun Tidrek at the Peror Vedi Rumduna. Mayatra now Raj Yamaturun Dedenek, the Janati Patituma Idri Durumdun Baba, Janati Patti Madian Shepa Sanova. Nava Andukaravaru Patu Atre, Neginira Ha, Basahir Palat Velatada, Nava Andukaravaru Patkarnu Labuwa. Kesevethat Pasku Rida Praharayen Pasu Ellabu Chodana Hamuwe, Neginira Palat Andukaravarayata Saha, Basahir Palat Andukaravarayata, Illa Asuwimata Sidu Atre, Yalit Watawak Emaduwada Sandaha Putkalayan Patkala. අගෝස්තු මාස පළමුවරදා ඌව පළාත ආණ්ඩුකාර මාෂල් පෙරේරා මහතාද සිය දූරයෙන් ඉල්ලා අස්වන්නේ රට තුල මැතිවරණ උණුසුමක් පවතින අවස්ථාවකයි. මේ අතර ඌව පළාත ආණ්ඩුකාර දූරයට තවත් අයෙකු පත් කිරීමටත් ප්‍රථම ආන්දෝලනාත්මක චරිතයක් වූ මධ්‍යම පළාත ආණ්ඩුකාර නීතිඥ මෛත්‍රී ගුණරත්න මහතාත් සිය ඉල්ලා අස්වීමේ ලිපිය ජනාධිපති ලේකම් කාර්යාලයට බාර දෙන්නේ එම කාර්යාලයෙන් කළ ඉල්ලීමක් මතයි. Palat Navin Palat Dekak Sandhapura Paduvu, Andukara Dura Sandhaput Glen Patkiri Matapere, Nakun Palat Andukara Kiti Tendukun Mahatade, Sia Durin, Ie Ilasuna. Matre Adapereburbe, Janadipati Milani Visebi, Palat Tunaks and the Han Nava Andukara Vurun Durum Duna. Ie Dakun Palat Andukara Durin, Illa Asu Kirti Tendukun Mahata, Madin Palat Andukara Varialis, Janadipatuma Idri Durum Duna. Madhyam Palat Andukara Durin, Illa Asu, Nitijna Maitri Gunaratna Mahata, Ada Durum Dune, Uva Palat Andukara Varialisai. Matra Hemal Gunasekar Mahata, Nava Dakun Palat Andukara Varialisid, Janadipati Varia Idri Durum Dine Lepua. In Anatruva, Nava Rajama Tivurun Dinekude, Janadipati Varia Idri Durum Duna. Kanjital Sampat Rajama Tivurialis, Anoma Gamaki Mahatmi Durum Dunatre. Lucky Jayavardhan Mahata Durum Dunne, Nagara Salasum Jala Sampadana Saha Usas Adhyapana Raju Amativarayalisai. Vellavatta Mayurapradese Depidi Sakkathara Athu Gatumak Palane Kirimata Giya Police Niladharin Athulu Navadenaku Tuwal Laba Thibenawa. Me Sambandhayen Ek Pudgalayeku Vellavatta Police Visin Athadangoda Kenaathi Athara Bimithin Depidi Sakkathara Athu Aarawulak Mema Gatumata Mulvi Athi Bawatai Pavasenne. Vellavatta Laknutu Sivana Nivasa Sankirne Pirisak Saha Paudgalika Kontrat Karuan Pirisak Athara Gatumak Athi Wi Athe Ee Ratri 10:45 Pamanai. මේ පිළිබඳව වැල්ලවත්ත පොලිසියට තොරතුරු ලැබීමෙන් අනතුරුව පොලිස් නිලධාරීන් එම ස්ථානයට ළඟා වී තිබෙනවා. ගැටුම සමතේකටපත් කිරීමට පොලිසිය උත්සාහ දරා ඇති අතර එහිදී 6 දෙනෙකු තුවාල ලබා ඇති අතර ඉන් 3 දෙනෙකු පොලිස් නිලධාරීන්. ගැටුමට මැදි වූ පුද්ගලයන් දකුණු කොළඹ රෝහලේ ප්‍රතිකාර ලබන අතර තුවාල ලැබූ පොලිස් නිලධාරීන් ප්‍රතිකාර ලබන්නේ කොළඹ ජාතික රෝහලේ. බීමතින් සිරි පිරිසක් අතර චංගම දුරකථනයක් මුල් කරගෙන තිබූ ආරවුලක් මෙම ගැටුමට මුල් වී ඇති බවයි පැවසෙන්නේ. මේ සම්බන්ධයෙන් එක් පුද්ගලයෙකු අත්අඩංගුවට ඇති අතර වැල්ලවත්ත පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා. වැල්ලවත්ත මයුර ප්‍රදේශයේදී එහි පදිංචිව සිටි ඉදිකිරීම ආයතනයක කම්කරුවන් පිරිසක් හා ඊට යාබදව පිහිටි මහල් නිවාස සංකීර්ණයක පදිංචිකරුවන් පිරිසක් අතර ආරවුලක් ඇතිව තිබුණා. දෙපිරිසේම බීමත් පුද්ගලයින් හේතුවෙන් මෙම සිද්ධිය සිදු වී තිබෙන බවටයි අනාවරණය වී තිබෙන්නේ. මේ ආරවුලෙන් පුද්ගලයන් 9 දෙනෙක් තුවාල ලබා රෝහල් ගත කර තිබෙනවා. ඊට අමතරව කලාකාරී පිරිසේ පහර දීම හේතුවෙන් ත්‍රිරෝද
රථ 7කටත් යතුරු පැදි එකක් සහ මෝටර රථ එකකටත් අලාභහානි සිදුව තිබෙනවා. මේ ආරවුලට පුද්ගලයන් 150ක පමණ පිරිසක් එක්ව තිබුණා. ඒ අනුව පොලිසියට සිදු වුණා කඳුළු ආයුධ පාවිච්චි කරලා මේ පිරිස විසිරවා හරින්න. මේ සිද්ධියේදී පැල්ලවත්ත පොලිස් ස්ථානයට අනුයුක්ත උප පොලිස් පරීක්ෂකවරයෙක් තුවාල ලබා කළු බෝවිල රෝහලට ඇතුළත් කර තිබෙනවා. මෙලෙස කලහකාරී ලෙස හැසිරුණු එක් සැකකරුවෙක් ඊයේ රාත්‍රියේම අත්අඩංගුවට ගත්තා. අනෙක් සැකකරුවන් අත්අඩංගුවට ගැනීමටත් විමර්ශන ක්‍රියාත්මකයි. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අද ආරම්භ වුණා. අදින් ඇරඹුණු අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය ලබන 31 වෙනිදා දක්වා පැවැත්වෙනවා. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අද පෙරවරුවේ දිවයිනපුරා පිහිටි විභාග මධ්‍යස්ථාන 2678කදී ආරම්භ වුණා. මෙවර විභාගය වෙනුවෙන් අපේක්ෂකයින් 337704 දෙනෙක් පෙනී සිටිනවා. නව නිර්දේශය යටතේ විභාග අපේක්ෂකයින් 198228ක්ද පැරණි නිර්දේශය යටතේ අපේක්ෂකයින් 139475ක්ද විභාගයට ඉදිරිපත් වෙනවා. සියලුම විභාග මධ්‍යස්ථාන සඳහා උපරිම ආරක්ෂාව යොදා ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා සඳහන් කළා. මේ අපොස උසස් පෙළ විභාගය වෙනුවෙන් ශ්‍රී ලංකා පොලිසිය විසින් පූර්ණ ආරක්ෂාවක් යොදවා තිබෙන බව සඳහන් කරන්න අවශ්‍යයි. එක් මධ්‍යස්ථානයකට පොලිස් නිලධාරීන් 30 දෙනෙක් බැගින් පැය 24 පුරාම මේ විභාගය අවසන් වන තෙක්ම රාජකාරී යොදවා තිබෙනවා. ඒ අනුව එම රාජකාරිය සඳහා පොලිස් නිලධාරීන් 1971ක් අනුයුක්ත කර තිබෙනවා. ඒ සෑම විභාග මධ්‍යස්ථානයකටම පොලිස් ජංගම සංචාර මගින්, ඒ වගේම පොලිස් යතුරුපැදි සංචාර මගින් වගේම පොලිස් පාමුර සංචාර මගින් අවශ්‍ය උපරිම ආරක්ෂාව ලබා දෙනවා. ප්‍රශ්න පත්‍ර වගේම පිළිතුරු පත්‍ර ප්‍රවාහනය කරන වාහන සම්බන්ධයෙන් වෙද්දී අපි අවිසහිත පොලිස් නිලධාරීන් 2 දෙනෙකු හැම වාහනයකටම ආරක්ෂාව බැගින් යොදවනවා. මේ ආකාරයට අපොස උසස් පෙළ විභාගය සඳහා අවශ්‍ය පූර්ණ ආරක්ෂාවක් අපි යොදවනවා. මේ අතර අද රාජ්‍ය අමාත්‍ය රංජන් රාමනායක මහතා අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයට සහභාගී වුණා. පිටකොට්ටේ ආනන්ද බාලිකා විද්‍යාලය ස්ථාපිත කර තිබූ විභාග මධ්‍යස්ථානයේදී ක්‍රිස්තු ධර්මයේ පළමු ප්‍රශ්න පත්‍රය සඳහා ඔහු අද මෙලෙසින් පෙනී සිටියා. ඉගෙනගන්නේ කොච්චර මොද දෙයක් මරණකම් ඉගෙන ගන්න පුළුවන්. මට අට පාස් නැහැ කියලා කියන්න බෑ. මේ විභාගයෙන් පස්සේ චෝදනාව කරන්න බෑ. අනිවාර්යෙන් පාස් වෙනවා. ග්‍රාම ශක්ති රට වෙනුවෙන් එකට සිටිමු ජාතික වැඩසටහනේ 6 වැනි අදියරේ සමාප්ති උත්සවය අද පෙරවරුවේ ගම්පහදී පැවැත්වුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ග්‍රාමීය ජනතාව ශක්තිමත් කිරීම හා ඔවුන්ගේ විවිධ ගැටලු සොයා බලා ඊට විසඳුම් ලබා දීමේ අරමුණින් ජනාධිපති කාර්ය සාධක පලකාය ග්‍රාම ශක්ති රට වෙනුවෙන් එකට සිටිමු වැඩසටහන ආරම්භ කර තිබෙනවා. එම වැඩසටහනේ 6 වැනි අදියර පැවැත්වෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ කේන්ද්ර කරගෙනයි. එහි සමාප්ති උළෙල අද පැවැත්වුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. ප්‍රධාන වශයෙන් මේ ගෙවී ගිය සති කීපය තුළ රට වෙනුවෙන් එකට සිටිමු කියන වැඩසටහනින් ව්‍යාපෘති 1500කට ආසන්න සංඛ්‍යාවක් අවසන් කරන්න. මේක දේශපාලන පක්ෂ මුල් කරගත් සංකල්පයක් නොවේ. සමහර තැන්වල එකට ඉන්නවා, නමුත් වැඩි තැනක බොහෝ වෙලාවට එකට නැහැ. එක එක්කෙනාට හිදිච්ච විදිහට සමානලාවට වැඩ කරනවා. බොහෝ වෙලාවට සාමූහිකත්වය කියන එක, පොදු බව කියන එක, එකමුතුව කණ්ඩායම් හැඟීම හුඟක් දුරට අඩුයි. වෙන් වෙලා වැඩ කරන ක්‍රමවලට අපි ඇදී ගිහින් තිබෙනවා. ඒ නිසා ඇතැම් වැඩ ප්‍රමාද වෙනවා, ඇතැම් වැඩ අමතක වෙනවා, ඇතැම් වැඩ දුර්වල වෙනවා, ඇතැම් වැඩ අකාර්යක්ෂම වෙනවා. රටේ ආර්ථික මේ සියල්ල ගත් විට ඔබ දන්නවා ඉතා පැහැදිලිවම අපි සියලු දෙනා එකට සිටිය යුතුයි කියලා. මම ඔබේ හෘද සාක්ෂියෙන් ප්‍රශ්නයක් අහනවා, ඒකට ඔබම උත්තරයක් දෙන්න. මට උත්තරේ අවශ්‍ය නැහැ. හවසට රූපවාහිනී දිහා බලාගෙන ඉන්න විට රට වෙනුවෙන් එකට සිටිනවයි කියලා පේනවාද? ඉදිරි ජනාධිපතිවරණයට අපේක්ෂකත්වය එක්සත් ජාතික පක්ෂයේ නායකයෙකුට ලබා දිය යුතු බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී චවින්ද විජේසිරි මහතා පවසනවා. ඇතැම් නායකින් ජනාධිපති අපේක්ෂකත්වය ලබා ගැනීමට උත්සාහ දරුවත් එය වැළැක්වීමට එක්සත් ජාතික පක්ෂ පසුපෙළ මන්ත්‍රීවරුන් කටයුතු කරන බවත් මන්ත්‍රීවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ මාධ්‍යවේදීන් නැගූ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින්.
මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා ජනාධිපතිවරයා කරවලා අපි ඉඳපු දුක නැවතත් අපි උත්සාහ දරන්නේ නැහැ වෙනත් පක්ෂක නායකයෙ මේ ඉදිරියේන මැතිවරණයේ හෝ කොළඹෝදයකට අවශ්‍ය කරන හයිය ශක්තිය දෙන්න අපි එක්සත් ජාතික පක්ෂ නායකත්වය ශක්තිමත් කරන්න එක්සත් ජාතික පක්ෂය කරගන්න එක්සත් ජාතික පක්ෂය තුලින් නායකත්වය නිර්මාණය කරන්න ඉතින් පසුබලේ අපි කටයුතු කරන නිසා අපේ කීම ඔවුන් අහන්න ඕනේ නැහැ මොකද අපේ කීම අපේ පක්ෂ නායකයෝ සහ අපේ ජ්‍යෙෂ්ඨයන් අහන නිසා අපි ඔය සුළු සුළු පක්ෂවල ඉන්න පක්ෂ සහ රටේ අනාගතේ කන විනාශ කරන මේ රටම එපා කරන කොතනකට ගිනියාවිද කියන කාරණේ ප්‍රශ්නේ තියෙන මොකද මුතුභාවයේ පිළිබඳව අධ්‍යාපනයේ වැඩිලා සමහර වෙලාවට සමහරුන්ගේ මොළේ නහර වෙනස් වුණාම හිතන්නේ මේ සාමාන්‍ය ජීවිතයේ දකින්නට බැරි ප්‍රායෝගික කරන්න බැරි බොහෝ දේවල් රට තුළ නිර්මාණය කරන්න පුළුවන් කියන කාරණේ මානසිකත්වයේ තියාගෙන ඉන්න නිසා අපි ආරාධනා කරන එතුමාට තුමාලා මේ රට අල්ලන්න ඕනි නම් තමන්ට පුළුවන් මට්ටම තමන් ගොඩනගා ගන්න පුළුවන් පක්ෂ සමාජිකත්වය වැඩි කරගන්න. මේ පක්ෂ සමාජිකත්වය නැතුව අපේ පක්ෂවලට හේතු වෙලා අපේ පක්ෂයේ කොඳුනා රටිය තුළදී එකතු වෙලා ඒ කොඳුනාට විඳින්න උත්සාහ දරනවා නම් ඒකට යුතු කරන්නේ මොකද මහින්ද රාජපක්ෂ කණ්ඩායමට කරන්න බැරි වෙච්ච දේ අපිට කරන්න බැහැ කියලා හිතන්න එපා. මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ මහින්ද රාජපක්ෂ යුගය අමීරිතිනකට ඇදලා දැන් ඕන නිසා අපි එක්සත් ජාතික පක්ෂයේ ඒ අමීරිතිනට අදින්න යන්නට අපි කිසිසේත්ම පසුබලේ මන්ත්‍රී හැටියට දියන්නේ නැහැ. අපි පක්ෂ ආදරය අපි රටට ආදරය ඒ නිසා එතුමාලා මොන දේම කියන්න උත්සාහ දරවත් අපි පැහැදිලිව කියන අපේ පක්ෂ නායකත්වයේ අපේ පක්ෂයේ කණ්ඩායම අපි කියන දේවල් අහන හිත ඔය කියන සුළු පක්ෂයේ කියන කණ්ඩායම කියන දේවල් අපි ගණන් ගන්නේ එක්සත් ජාතික පක්ෂයේ මෙන්නව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අභ්‍යන්තර කුලල්කා ගැනීම නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී නිමල් ලංසා මහතා පවසනවා. මේ අතර මේ දිනවල තම පක්ෂයේ කටයුතුද ජනතාව සමග ඉතා සමීපව සිදු කරන බවත් මන්ත්‍රීවරයා ප්‍රකාශ කළේ ජායාල ප්‍රදේශයේදී මාධ්‍යවේදී නැගූ ප්‍රශ්නවලට පිළිතුරු සපයමින්. මෛදාන පොදුජන පෙරමුණ ඉතාමත් සාර්ථකව ඒ කැන්වසින් එක තාක්ෂණයේ උපයෝග කරගෙන පසුගිය දෙදින තුල ගියා. ඒ දෙදින තුල ජනතාව කියපු එක කාරණාවක් තමයි මේ ආණ්ඩුව පුළුවන් ඉක්මනින් ගෙදර අරින්න කටයුතු කරන්න කියන එක. ඒක අපි දැක්කේ ගමට ගියාම තමයි ගමේ ඉන්න අය මේ ආණ්ඩුවත් එක්ක මෙච්චර තරහද කියන එක දැක්කේ ගමට ගියාම. ගමේ ඉන්න ජනතාව මම හිතන්නේ ඉවසේ මේ පුළුපුලා බලන්නේ ඉන්න මේ ආණ්ඩුව ගෙද මොකද එච්චර ප්‍රශ්න අද රටේ ඒ ජනතාවට ඒ ජනතාව කියපු විදිහට අද ජනතාවට එදිනදා වේලවත් කා ගන්න බැරි තත්යකට අද ජනතාව පත් වෙලා තියෙනවා. මේක ආණ්ඩුවට තේරෙන්නේ නැහැ. ඒ නිසා මේ ආණ්ඩුව ආම ගෙදර අරින්න ඕනේ කියන එක තමයි ජනතාව කිව්වේ. අපේ පොදුජන පෙරමුණ තුළ කෝට්ටුව තුළ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි එක්සත් ජාතික පක්ෂය බලාගෙන හිටියා බැසිල් රාජපක්ෂ මැතිතුමා, ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා, චමල් රාජපක්ෂ මැතිතුමා, මහින්ද රාජපක්ෂ මැතිතුමා එක විසඳුමකට එන්නේ නැතුව ඉඳී කියලා මේ UMPA බලාගෙන හිටියේ අපේ අතර ප්‍රශ්නයි කියලා. හැබැයි අද වෙද්දී මෛදාන ඉතාමත් පැහැදිලිව රටට පණිවිඩයක් දුන්නා. අපේ අගෝස්තු 11 වෙනිදා මහින්ද රාජපක්ෂ මැතිතුමා නායකත්වයට පොදුජන පෙරමුණේ කෝට්ටුවේ පත් වුණාට පස්සේ මුළු ලංකාවම සියලු දෙනා එතුමාට බලය දීලා තියෙනවා. ජනාධිපති අපේක්ෂකයා රට ඉල්ලන අපේක්ෂකයා තෝරන්න කියලා. ඒ නිසා මම හිතනවා එදාට එතුමා ඉතාමත් ජයග්‍රහීලාවෙන් ඒ ජනාධිපති අපේක්ෂකයා කෝට්ටුව නියෝජනය කරන සම්දාන නියෝජනය කරන කෙනාව නම් කරයි කියන එක අපි බලමු. එදාට බලා ගන්න පුළුවන් ඔය එක්සත් ජාතික පක්ෂයේ තියෙන පුලල්කා ගැනීම එක්සත් ජාතික පක්ෂයේ තියෙන ඔය පෙරේදකම් අපේ පක්ෂය තුල කිසි කෙනෙක්ට නැහැ. රටට මේ මොහොතේ අවශ්‍ය වන්නේ පුත්‍රයින් ජයග්‍රහණය කිරීම නොව වැඩපිළිවෙලක් ජයග්‍රහණය කරවීම බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. පසුගිය රජයන් මෙන්ම වත්මන් රජයේද සිදු කරන්නේ පුත්කලින් ජයග්‍රහණය කරවීම බව අනුර කුමාර දිසානායක මහතා ප්‍රකාශ කළේ දෙනියායේ පැවති ජන හමුවකට එක් වෙමින්. සාමාන්‍යයෙන් ඉස්සර ඡන්ද යුද්ධෙ ඉන්නේ ඡන්ද කාලේ. දැන් ඡන්ද යුද්ධ ඇවිල්ලා තියෙන්නේ පක්ෂ ඇතුලේ. එක්සත් ජාතික පක්ෂයේ දැන් ලකුවට නේද සැලසුම් හදලා අඬ බෙර ගහලා අපිට කිව්ව මොකද්ද පස් වෙනද මහා සම්දානයක් හදනවා හදලා ඒකෙන් අපේක්ෂකයා කියනවා කිව්වා නිවේදනයක් එනවා සම්දානේ නැහැ එයි අපේක්ෂකයා වෙන්න පොරේ තමන් රජපුටේ වාඩි වුණොත් තමයි තමන්ට හරියන්නේ රාජපක්ෂ මහත්තයා තාම නේද මම දැක මේ ළඟදී යන ගෝඨාභයද මම කියලා නැහැ එහෙම තාම අකමැත්තෙන් ඉන්නේ මලයට උනත් දෙන්න කැමති නැහැ එයි තමන් රජ වෙන්න ඕන තමන්ගේ පවුලට තමන්ගේ ඥාතීන්ට තමන් හතර වර්ගයට සලකන්න මේකයි වෙලා තියෙන්නේ එනිසා ද ඕන වෙලා තියෙන්නේ අපිට මොකද්ද පොදු වැඩපිළිවෙලක් පොදු ප්‍රතිපත්තියක් අපිට ඕනකම තියෙනවා තනි තනි පුද්ගලයන්ට කිසි දෙයක් කරන්න බෑ මත තියාගන්න කොච්චර පුද්ගලයෝ ගෙනාවද අපි මේ රටේ ජනතාව අවස්ථා ගණනාවකදීම විවිධ පුද්ගලයෝ ගෙනාව රට හදයි කියලා චන්ද්‍රිකා නෝනා පස්සේ ගියා ඊට කලින් ප්‍රේමදාස පස්සේ ගියා ඊට පස්සේ මහින්ද පස්සේ ගියා ඊට පස්සේ රනිල්ලාගේ පස්සේ ගියා තනි මිනිස්සු කවුරු ආවත් මේ රට හදන්න බෑ
මෙරට හදන්න පුළුවන්කම තිබෙන්නේ. ඉතා හොඳ වැඩපිළිවෙලක් එන්න ඕන. හොඳ සමගියක් තියෙන්න ඕන. රට හදන්න පුළුවන් වෙන කැපකිරීමක් තියෙන්න ඕන. හම්බ කරලා දේශපාලන කරන්නට මෙරට හදන්න බෑ. තමන්ගේ වර්ගය වෙනුවෙන් දේශපාලන කරන්නට මෙරට හදන්න බෑ. රටට ආදරයක් නැති අයට මෙරට හදන්න බෑ. මහ ජනතාවට ආදරයක් නැති අයට මෙරට හදන්න බෑ. මතක තබාගන්න. මේ රට හදන්න නම් වැඩපිළිවෙලක් තියෙන්න ඕන. සමගියක් තියෙන්න ඕන. කැපකිරීමක් තියෙන්න ඕන. රටට ආදරය කරන්න ඕන. ජනතාවට ආදරය කරන්න ඕන. එවැනි ව්‍යාපාරයකට විතරයි මේ රට හදන්න පුළුවන්කම තිබෙන්නේ. අපි දැන් සූදානම් විරාමයක් ලබා ගන්න. මත්පැන් නිවිෂ වීමකින් සිදු වූ බවට සැක කෙරෙන පුද්ගල මරණ සංඛ්‍යාව 11ක් බවට පත්ව තිබෙනවා. ඒ අනුව මත්පැන් නිවිෂ වීමකින් ඇති වූ සංකූලතා හේතුවෙන් පුද්ගලයින් 14 දෙනෙකු රෝහල්ගත කර සිටින බව අතර එසේ ප්‍රතිකාර ලබමින් සිටියේදී ඊයේ රාත්‍රියේ එක් පුද්ගලයෙකු මිය ගොස් තිබෙනවා. බඳුරාගුරු ප්‍රදේශ පල්ලෙවල නේරිකම සහ කොටදෙනියාව පොලිස් වසම් වලින් මෙම පුද්ගල මරණ වාර්තා වී තිබෙනවා. පල්ලිවල පොලිස් වසමෙන් පුද්ගලයන් 5 දෙනෙකුද කොටදෙනියාව පොලිස් වසමෙන් 7 දෙනෙකුද මේරිගම පොලිස් වසමෙන් 2 දෙනෙකුද වශයෙන් මෙම මරණ වාර්තා වී තිබෙනවා. මියගිය හා රෝගී වූ පුද්ගලයන්ගේ ඥාතීන් පවසන්නේ ඔවුන් එකම දිනකදී එකම ස්ථානයකින් නීති විරෝධී මත්පැන් පානය කර ඇති බවයි. මත්පැන් පානය කිරීමෙන් පසු වමනය, පාචනය, ඇස් නොපෙනීම ආදී රෝග ලක්ෂණ වලින් ඔවුන් පිරුණු බවද ඥාතීන් පවසනවා. මත්පැන් පානය කළ පුද්ගලයන් පොලිසියට පවසා ඇත්තේ මත්පැන් පානය කළ දින එහි කිසියම් රසායනික රසයක් තමන්ට දැනෙන බවයි. මේ අතර නීති විරෝධී මත්පැන් පානය කිරීමෙන් මරණයට පත් වූ වතිමුල්ල ප්‍රදේශයේ පුද්ගලයෙකුගේ දේහය රැගෙන ඊයේ පස්වරුවේ දෙවුණුපිටිය ප්‍රධාන මාර්ගයේ පොත්තේවල ප්‍රදේශයේදී විරෝධතාවයක්ද සිදු කළා. නීති විරෝධී මත්පැන් ජාවාරම් මැඩලීමට පොලිසිය මෙතෙක් කිසිදු ක්‍රියාමාර්ගයක් ගෙන නොමැති බව පවසමිනුයි ඔවුන් එම විරෝධතාවය සිදු කළේ. අදාළ සිද්ධියට සම්බන්ධ නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය කළ හා බෙදාහැරීමේ නිරත වූ දෙදෙනෙකු පොලිසිය විසින් අතරින් කොටගෙන අත්මගල්ල අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු ලබන 7 දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය කිරීම හා බෙදාහැරීම සම්බන්ධයෙන් විවිධ ප්‍රදේශවලින් කාලයක් තිස්සේ තොරතුරු වාර්තා වූ අතර මත්පැන් විෂවීමකින් මෙතරම් මරණ සංඛ්‍යාවක් මෑත කාලයේ වාර්තා වූ අවස්ථාවක් ලෙසින් මේ සිදුවීම හඳුනාගත හැකි. නීති විරෝධී මද්‍යසාරය බොහෝ විට හදන්නේ නීති විරෝධී ක්‍රමවලට. නීති විරෝධී මද්‍යසාරය බොහෝ විට හදන ක්‍රම පිළිබඳවත් අපි සාමාන්‍යයෙන් දන්නේ නැහැ. නමුත් ලංකාවේ සොයාගෙන තියෙන ආකාරයට කරලා තියෙන පරීක්ෂණයට අනුව මේ නීති විරෝධී මද්‍යසාරවල සමහර විශාල විෂ සහිත රසායනික ද්‍රව්‍ය අන්තර්ගත වෙන්නේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මීතල් මද්‍යසාරය වගේ සාමාන්‍ය මද්‍යසාරයේ තියෙන රසායනික ද්‍රව්‍යට වඩා හානිකර මද්‍යසාර වර්ගයක් අඩංගු වීමේ අවදානම තියෙනවා නීති විරෝධී මද්‍යසාරවල. නීති විරෝධී මද්‍යසාරවලින් සමහර වර්ගවල මේ හානිකර මීතල් මද්යසාරයේ අඩංගු වී තියෙන හැකියාව නිසා එයින් සිදුවන හානිය සමහර අවස්ථාවන් වලදී වැඩි වෙන්න පුළුවන්. බණ්ඩාරගම වැල්මිල්ලා ප්‍රදේශයේදී මෝටර් රථයක කාන්තාවක් සහ පුද්ගලයෙකු ගැටී අනතුරක් සිදුව තිබෙනවා. මේ අතර පිළිමතලාවේ සිට ආගරපතන දක්වා කසලතේ ප්‍රවාහනය කරමින් තිබූ ලොරි රථයක් ප්‍රපාතයකට පෙරළී යාමෙන් දෙදෙනෙකුට තුවාල සිදුණා. පිළිමතලාවේ සිට ආගරපතන ප්‍රදේශයේ පෞද්ගලික තේ කර්මාන්ත ශාලාවකට කසලතේ ප්‍රවාහනය කරමින් තිබූ ලොරි රථයක් අද උදෑසන ප්‍රපාතයකට පෙරළී යාමෙන් අනතුරක් සිදු වුණා. අනතුරින් මෙහි ගමන්ගත් පුද්ගලයන් දෙදෙනෙකු තුවාල ලබා ලිඳුල රෝහලට ඇතුළත් කළ බවයි පොලිසිය පැවසුවේ. බණ්ඩාරගම වැල්මිල්ලාව මාර්ගයේ ගමන් කරමින් සිටි කාන්තාවක් සහ පුද්ගලයෙක් මෝටර් රථයක ගැටී අනතුරක් සිදු වුණා. අනතුරින් පදිකයන් දෙදෙනා බරපතල තුවාල ලබා බණ්ඩාරගම රෝහලට රැගෙන යනු ලැබුවා. කාන්තාවගේ තත්ත්වය බරපතල බැවින් කොළඹ ජාතික රෝහලට මාරු කරියාවා ඇති බවයි බණ්ඩාරගම පොලිසිය පැවසුවේ. මේ අතර කැස්බාව ගල්කඩී මාර්ගයේ ධාවනය වෙමින් තිබූ ටිපර් රථයක් මාර්ගයෙන් ඉවතට පැන අසල තිබූ වෙළඳසැලකට කඩා වැදී තිබෙනවා. මේ අනතුරින් වෙළඳසැලට දැඩි හානි සිදු ඇති බවයි පොලිසිය පැවසුවේ. මේ අතර සිරිරාජ මාවතේදී මෝටර් රථයක් සහ යතුරුපදියක් එකිනෙක ගැටි තවත් අනතුරක් සිදුව තිබෙනවා. අනතුරින් යතුරුපදියේ ගමන්ගත් පුද්ගලයන් දෙදෙනා බරපතල තුවාල ලබා පානතුරු මූලික රෝහලට ඇතුළත් කර තිබෙනවා. බණ්ඩාරගම පොලිසිය පැවසුවේ මේ රිය අනතුර සම්බන්ධයෙන් පරීක්ෂණ ආරම්භ කර ඇති බවයි. ඓතිහාසික ශ්‍රී දළදා පෙරහැරේ පළමු කුමල් පෙරහැර අද වීථි සංචාරය කිරීමට නියමිතයි. පෙරහැර නැරඹීම වෙනුවෙන් පැමිණෙන්නන්ගේ ආරක්ෂාව සඳහා විශේෂ ආරක්ෂක විධිදාන යොදා ඇති බවයි දේවඩ නිලමේවරයා සඳහන් කළේ. ශ්‍රී දළදා පෙරහැරේ කපි සිටුවීම පසුගිය සිකුරාදා දින සිදු කිරීමෙන් අනතුරුව දින තුනක් පුරා සතර මහා දේවාල භූමිය තුළ පෙරහැර පවත්වුණා.
පත්වන අවසන් ඇතුම් පෙරහැර පැවැත්වුණේ මෙලෙසින්. අද ඓතිහාසික ශ්‍රී දළදා පෙරහැරේ පළමු කුඹල් පෙරහැර රාත්‍රී 7:02 යොදන සුබ නැකතින් වීථි සංචාරය කිරීමට නියමිතයි. දළදා මාලිගයේ ප්‍රධාන වාහල්කඩින් දකුණු දිශාභිමුඛව නික්මෙන පෙරහැර දළදා වීදියටත් අනතුරුව ඩී.එස්. සේනානායක වීදියටත් පන්සල පාර සී දේව වීදියටත් කොළඹ වීදියටත් ගමන් කොට යටිනීර වීදියට පැමිණීමෙන් පසු රජ වීදියට පිවිස දළදා මාලිගයේ ප්‍රධාන වාහල්කඩින් ගෙවදීමෙන් පසු පළමු කුඹල් පෙරහැර අවසන් වෙනවා. පළමු කුඹල් පෙරහැර නරඹ ආශිර්වාද ලබා ගැනීමට දරුවන් මෙන්ම ගැඹුරු නුවරින්ද දැඩි උනන්දුවක් දක්වනු ලැබෙනවා. උදැසන සිටම දිවයිනේ නන්දසින් පෙරහැර නැරඹීම වෙනුවෙන් පැමිණි ජනතාව නගරයේ වීදිපුරා එක් රැස් වී සිටින ආකාරය දක්නට ලැබුණා. සියලුම බැතිමතුන්ගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ආරක්ෂක අංශවලට ඔබ දක්වන සහාය ඉතා අගය කොට සලකනවා. විශේෂයෙන් ආරක්ෂාව පිළිබඳව ත්‍රිවිධ හමුදාවම ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය, පොලිස් විශේෂ සේවා බලකාය ඇතුළුව විශාල ආරක්ෂක සැලැස්මක් මේ වන විටත් සකස් කරලා මේ වන විටත් ක්‍රියාත්මක වෙමින් තියෙනවා. පුද්ගලයෙකුට තියුණු ආයුධකින් පහරදී තුවාල සිදු කිරීමේ චෝදනාව මත දඹුල්ල මහනගර සභාවේ පොදුජන පෙරමුණේ නාගරික මන්ත්‍රී අනුර බණ්ඩාර මහතා අත්අඩංගුවටගෙන තිබෙනවා. අදාළියම දඹුල්ල ඉබ්බාකටුව ප්‍රදේශයේදී මෙම නාගරික මන්ත්‍රීවරයා පුද්ගලයෙකුට පහරදී තිබෙනවා. මේ පොත සමගින් නැවත තවත් පොත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. කලගිරි හේනේදී වෑන් රථයකට පහර දීමේ සිද්ධියට රක්ෂිත බන්ධනාගාරගත කළ දිනේෂ් නමින් අමරතුංග ඇතුළු පුද්ගලයන් 8 දෙනා අද යලිත් අත්තිනගල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරනු ලැබුවා. අදාළ සැකකරුවන් පසුගියදා කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ කලගිරි හේනේ ප්‍රදේශයේදී ප්‍රභු රථයකින් සහ ප්‍රභු ආරක්ෂක රථයකින් පැමිණ වෑන් රථයක් නවතා එහි සිටි පුද්ගලයෙකුට පහර දීමේ චෝදනාව යටතේ අත්තිනගල්ලට ගනු ලැබුවා. තලවිලි ශාන්ත ආනන් මුනිවරියගේ දේවස්ථානයේ වාර්ෂික මංගල්‍ය සමයේ පවත්වාගෙන යන ව්‍යාපාරික ස්ථාන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ පරීක්ෂාවට ලක්කිරීමා. කලිකුත්පු ආහාර මිනිස් පරිභෝජනයට නුසුදුසු ආහාර රසක් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ භාරයට ගෙන තිබෙනවා. ව්‍යාපාරිකයින් පස්වෙනිකුට එරෙහිව නඩු පැවරීමටද මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ක්‍රියා කරනු ලැබුවා. මිනිස් පරිභෝජනයට නුසුදුසු කසල තේ කිලෝ 18725ක් සමග මෙරිතුණක් අත්අඩංගුවට ගැනීමට පොලිස් විශේෂ කාර්ය බළකා නිලධාරීන්ට හැකිව තිබෙනවා. මෙම කසල තේ තොගයත් සමග ලොරි රථ තුනේ වේතුරන් තිදෙනාද අත්අඩංගුවට ගත් බවයි මාවනිල්ල පොලිසිය පැවසුවේ. රත්නපුර නගරයේ කේන්ද්‍ර කරගෙන මද්‍රව්‍ය පිටාහරින ජාවානම් කරුවන් සොයා රත්නපුර පොලිසිය විශේෂ සෝදිසි මෙහෙයුමක් සිදු කර තිබෙනවා. එම මෙහෙයුමේදී මද්‍රව්‍ය සමග මත් ජාවාරම් කරුවන් 6 දෙනෙක් පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. මේ අතර දුබයි සිටි ශ්‍රී ලංකාවට පැමිණි ගුවන්මගින් තිදෙනෙකු ගමන් මල තුල සහභාගීන ගෙනෙන ලබු විදේශීය දුම්වැටි තොගයක් කටුනායක ගුවන් තොටුපළ රේගු නිලධාරීන් අත්අඩංගුවට ගනු ලැබුවා. ගුවන් තොටුපළ රේගු නිලධාරීන් පවසන්නේ රුපියල් මිලියන 5ක පමණ වටිනාකමකින් යුත් විදේශීය දුම්වැටි කාටුන් 458ක් සුවගත් බවයි. අත්අඩංගුවට ගත් පිරිස අතර කාන්තාවක් සහ පිරිමි පුද්ගලයන් දෙදෙනෙක්ද වන බව රේගු නිලධාරීන් ප්‍රකාශ කළා. අද සිට සෑම දිනකම අද දවස වැඩසටහනින් සහ ලයිව් ඇට් 12 ප්‍රවෘත්ති විකාශය තුළින් අපි ඔබට සුවිශේෂී අත්දැකීමක් සමීප කරනවා. ඒ අද දවස ටෙලි කාටුනයයි. ප්‍රවීණ කාටුන් චිත්‍ර ශිල්පී අංජන ඉන්ද්‍රජිත් නිර්මාණය කරන මෙම ටෙලි කාටුනෙන් දේශපාලනයේ කාලින සිදුවීම් රසවත් අන්දමින් ඉදිරිපත් කරනවා. අද දවස ටෙලි කාටුනෙන් අද අවධානය යොමු කරුණේ මේ දිනවල වැඩිපුරම කතාබහට ලක්වන ජනාධිපති අපේක්ෂකයා පිළිබඳවයි. ඊජිප්තුවේ සිදුව මෝටර් රථ අනතුරකින් අනතුරුව පිපිරීමක් සිදුව තිබෙනවා. මෙම අනතුරින් පුද්ගලින් 1000 දෙනෙකු ජීවිතක්ෂයට පත්වති බවයි විදෙස් මාධ්‍ය පවසන්නේ. ඊජිප්තුවේ කයිරෝ නුවර ජාතික පිළිකා ආයතනය ආසන්නයේ මෝටර් රථ අනතුරක් සිදුව තිබෙනවා.
මාර්ග තදබදය පැවති අවස්ථාවක වාහන ගමන් ගන්නා දෙසට ප්‍රතිවිරුද්ධ දෙසින් වේගයෙන් ධාවනය වූ මෝටර් රථයක් තවත් මෝටර් රථ තුනක ගැටි ඇති බවයි වාර්තා වන්නේ. විදෙස් මාධ්‍ය පවසන්නේ ගැටීමෙන් අනතුරුව මෝටර් රථය පිපිරීමට ලක් ඇති බවයි. මෙම පිපිරීමෙන් පුද්ගලයන් 17 දෙනෙක් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. වැඩිදුරටත් සඳහන් වන්නේ තවත් පුද්ගලයන් 32 දෙනෙක් තුවාල ලබා රෝහල්ගත කර ඇති බවයි. මේ ත්‍රස්තවාදී ක්‍රියාවක් ද යන්න පිළිබඳව මෙතෙක් නිශ්චිත ලෙස තොරතුරු වාර්තා වී නැහැ. දැන් ක්‍රීඩා පුවත්. ඉන්දියාව හා බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායම අතර පැවති දෙවැනි 20-20 තරගයේ ඩක්වත් ලූස් න්‍යායට 90 ලකුණු 22කින් ජයග්‍රහණය කරන්නට ඉන්දියාවට හැකියාව ලැබුණා. මේ ජයග්‍රහණයත් සමග ඉන්දියාව තරඟ තුනකින් සමන්විත 20-20 තරගාවලිය තවත් එක් තරගයක් ඉදිරියට තිබෙදී තරඟ 2ට බිඳුවක් ලෙසින් තරගාවලිය ජයග්‍රහණය කළා. තරගයේ කාසි වාසි දිනගත් ඉන්දියා නායක විරාට් කොහ්ලි පළමුව පන්දුවට පහර දීමට තීරණය කළා. යනුව ඉන්දියාව පන්දු වාර 20 අවසානයේ කඩුව පහන් පැවී ලකුණු 167ක් රැස් කළා. සුපිරි ඉනිමා ක්‍රීඩක රෝහිත් ශර්මා ලකුණු 67ක් රැස් කළේ 4-5 සහ 6-3 සමගින්. පන්දු යැවීමේදී ඔෂාන් තෝමස් සහ ෂෙල්ඩන් කොට්‍රෙල් අතරේ කඩුලු දෙක දෙකින් බෙදී ගියා. ලකුණු 168ක ජයග්‍රහණ ඉලක්කයක් හඹා යමින් සිටි කොදෙව් කණ්ඩායම පන්දුවාර 15යි පන්දු 3කදී කඩුලු 4ක් දැවී ලකුණු 98ක් ලබා සිටියේදී තරගයට වර්ෂාවෙන් බාධා එල්ල වුණා. දිගින් දිගටම ක්‍රීඩාංගණයට ඇදහිලෙන වර්ෂාව හේතුවෙන් යළි තරගයේ ආරම්භ කිරීමට නොහැකි වූ අතර ඒ වන විට බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායමට ජයග්‍රහණය සඳහා ලබාගත යුතුව තිබූ ඉලක්කය ලකුණු 121ක්. මේ අනුවයි ඉන්දියාවට ඩක්වර්ත් ලූයිස් න්‍යායට අනුව ලකුණු 22ක ජයක් හිමි වුණේ. මෙම ජයත් සමග ඉන්දියාව තරඟ තුනකින් සමන්විත 20-20 තරගාවලිය තවත් එක් තරගයක් ඉදිරියට තිබියදී තරඟ 2ට බිඳුවක් ලෙසින් තරගාවලිය ජයගත්තා. රොවන් පවෙල් ලකුණු 54යි. පන්දුවීමේදී කුණාල් පාණ්ඩියා කඩුලු දෙකක් තබා ගත්තා. ඉංගලන්තය ඔස්ට්‍රේලියා අනුබන්ධන ක්‍රිකට් තරගාවලිය පළමු ටෙස්ට් තරගයේ අවසන් දිනය අදයි. ඊයේ දිනේ සඳහා තරගය ආරම්භ කරන විට දෙවන ඉනිම ක්‍රීඩා කරමින් සිටි ඔස්ට්‍රේලියාව කඩුලු තුනක් දැවී ලකුණු 124ක් ලබා සිටියා. ඔස්ට්‍රේලියාව පරාජයෙන් ගලවා ගැනීමේ සටන වියත් කළ ස්ටීව් ස්මිත් සහ ට්‍රෙවිස් හෙඩ් සිවන කඩුල්ලට එක් කළ සබඳතාව ලකුණු 130ක්, ට්‍රෙවිස් හෙඩ් ලකුණු 51යි. අනතුරුව ඔස්ට්‍රේලියාව දෙවන ඉනිම ප්‍රබල තත්වයක් දක්වා ඔසවා තිබූ ස්ටීව් ස්මිත් මැතිව් වෝඩ් සමගින් ලකුණු 126ක සබඳතාවක් එක් කළා. විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කළ ස්ටීව් ස්මිත් දෙවන ඉනිමේදීද ශතකයක් වාර්තා කරමින් ලකුණු 142ක් රැස් කළා. ඔහු ඊයේ වාර්තා කළේ 125 වන ටෙස්ට් ශතකයයි. ස්මිත් ඉතිහාසයට එක් වුණේ අලුබඳුර ටෙස්ට් තරගයක ඉනිං දෙකේදීම ශතක වාර්තා කළ 5 වන ක්‍රීඩකයා ලෙසටයි. ක්‍රීඩකයෙකු අලුබඳුර ටෙස්ට් තරගාවලියේ ඉනිං දෙකේදීම ශතක වාර්තා කළේ 2002 වසරෙන් පසු වසර 17කින් අනතුරුවයි. කලකට පසු ඔස්ට්‍රේලියා කණ්ඩායමට එක් වූ මැතිව් වේඩ් 3 වන ශතකයේ වාර්තා කරමින් ලකුණු 110ක් රැස් කළා. මේ අනුව ඔස්ට්‍රේලියාව දෙවන ඉනිමට කඩුලු 7ක් දැවී ලකුණු 478ක් ලබා සිටියදී ඉනිම අත්හිටුවන්නට තීරණය කළා. පළමු ඉනිමට ඔස්ට්‍රේලියාව ලකුණු 284ක් රැස් කළ අතර එංගලන්තය පළමු ඉනිමට රැස් කළ ලකුණු සංඛ්‍යාව 374ක්. මේ අනුව එංගලන්තයට ජයග්‍රහණය සඳහා ලකුණු 398ක ඉලක්කයක් හිමිවුණා. එම ඉලක්කය හඹා යන එංගලන්තය ඊයේ දිනේ සඳහා තරගය නතර කරන විට කිසියෙකු නොදැවී ලකුණු 13ක් ලබා සිටියා. මේ අනුව එංගලන්තයට අද දිනේදී ජයග්‍රහණය සඳහා ලකුණු 385ක් ලබා ගත යුතු අතර ඔවුන්ට කඩුලු 10ම අතතම තිබෙනවා. ලයට්වෙල් අදට අවසන්. මම සජිත් රණසිංහ. මම වින්ද්‍යා මාරම්බගේ. සුබ දවසක්. සුබ දවසක්.